වයි හිනාවයි. Happy birthday to you. Hello. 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 Good morning, Miss Sharon. ඔව්. Good morning, Miss. Good morning. මට මවුන්ට් ලැවිනියා බ්‍රාන්ච් එකේ ටීචර් තමයි දුන්නේ අරුණි ටීචර් නම්බර් එක. ඔව්. මගේ ගෙවල් තියෙන මාලිගාවත ෆ්ලැට්ස් වල. මගේ බබාව මොන්ටිසෝරි එකට දාගන්න ඕනේ මිස්ලාගේ කොහොමද? ඉස්කෝලේට ඇවිල්ලා ඕකේ. ඔෆිස් එකෙන් ඇප්ලිකේෂන් එකක් අරන් ෆිල් කරලා හරි. දෙන්න ඕනේ. මිස් බබාගේ වයස කීයද? දැන් ඒ කියන්නේ මොන්ටිසෝරි දාන වයස අවුරුදු 4ට කිට්ටු 3.5ක් වගේ. එහෙනම් LKG එක තමයි වැටෙන්නේ. මොකටද? නෑ LKG. LKG ඒ කියන්නේ ලගේජ් එකටද ළමයා බාර ගන්න එතකොට ඔයගොල්ලෝ? ආ? නෑ මං කියන්නේ ලගේජ් කියන්නේ මොකද්ද ඒ LKG කියන එකේ තේරුම? නර්සරි, LKG, UKG කියලා මේ සෙපරේට් කරලා තියෙන්නේ මේ වයස අනුව. මිස් උගන්වනවද ඒකේ? ඔව් මම LKG class එකේ ඉන්නේ. අපේ බබා ටිකක් වෙනස් එක්කෙනෙක්. මම අපි දැන් ළඟදි තමයි ෆ්ලැට් එකට ආවේ මිස්. අපි කොළඹින් පිට හිටියේ. එයා තනි, මගේ තනි බබා. මං ඒකයි පර්සනලි කතා කරන්න ඕනේ හින්දායි මිස්ටර් ගත්තේ. එයා අර මේ තනියමමයි ඉන්නේ ළමයි එක්ක මූව් වෙන්නෙත් නෑ. ඒවා ඇරිලා ඇයිද ඕකට දැම්මහම එහෙම? ඇරිලා එයා මේ පොඩ බයයි වගේද? ඔව් ඒ කියන්නේ හුදකලා වෙලාමයි හිටියේ. එයා ඉන්නවා මං ෆෝන් එක දුන්නට කමක් නැද්ද විනාඩියකට චුට්ටක් කතා කරන්න? කමක් නෑ, කමක් නෑ. කමක් නැද්ද? පුතේ එන්න පුතේ එන්න. කොහොම ඔයා යන මොන්ටිසෝරි එකේ ටීචර්. බය වෙන්න එපා එන්න. එන්න එන්න. හෙලෝ. හෙලෝ. කවුද? කවුද? කවුද කතා කරන්නේ? ටීචර්ද කතා කරන්නේ? ඔව් ඔව් ටීචර් කතා කරන්නේ. මං මොන්ටිසෝරි යන්නේ ඔයගොල්ලන්ගේ මොන්ටිසෝරියටද? ඔව් ඔව්. මේ ටීචර් ඒ මේ මමත් හරි තනියෙන්ම ඉන්නේ මගේ ඒ හුරතලේට ගෝල්ඩ් ෆිෂ් ජෝඩුවක් ඇති කරනවා. ඒ ඒ ඒ ජෝඩුව ජෑම් බෝතලයක දාලා ගෙනවොත් ඩෙස්ක් එක උඩින් තියාගන්න දෙනවද? හරි කමක් නෑ ඕනේ විදිහට තියාගන්න පුළුවන්. දවල්ට ටීචර්ට පාන් කෑල්ලක් එහෙම කඩලා දාන්න පුළුවන් නේ මාළුන්ට? පුළුවන් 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 පුළුවන්. මම ඒගොල්ලන් ඔයාට කැමති විදිහට ඕන විදිහට අපි කරන්න. මොකද ටීචර්? ඔයා කැමති ඕනම විදිහට අපි කරලා දෙන්න. Thank you, thank you. එතකොට තව මේ මම මේ තව හුරතලේට ඇති කරන හෝතම්බුවෙක්. ඌවත් කූඩුවක දාගෙන ඩෙස්ක් එකේ යටින් තිබ්බට පුළුවන්, කමක් නෑ. ගාඩන් එකේ ඕන විදිහකට තියාගන්න පුළුවන්. ඩෙස්ක් එකේ යටින් තිබ්බට කමක් නෑ නේ. කමක් නෑ, කමක් නෑ. ළමයි ගොඩ තිබ්බත් කමක් නෑ. ඌට බිත්තරයක් තම්බලා දෙන්න ඕනේ 11:45ට පුළුවන් වෙයි නේද? පුළුවන්, පුළුවන්. ඒගොල්ලෝ එයා දවසකට මේ බුල්සායි දෙකක් කනවා. ඒකත් හදලා දෙන්න ඈ. හරි හරි. එහෙනම් නේ මොන මම එනවා ලබන සතියේ ඉඳලා මොන්ටිසෝරි හරිද? හරි. එන්න එන්න පුළුවන්. අපි බාර ගන්න ලෑස්ති. මට හොඳට උගන්වන්න ඕනේ ඈ. හරි අනිවාර්යෙන්. A for orange කියලා ඒ වගේ ඇල්ෆබෙට් එක උගන්වන්න ඈ. හරි අනිවාර්යෙන් උගන්වනවා. C for dog, D for cat ඒ වගේ A for උගන්වන්න. apple ඔක්කොම උගන්වනවා. බාබා බ්ලැක් ෂීප් උගන්වනවද? ආ? බාබා black sheep have you any wool? ඔව් ඔව් ඒවත් උගන්වනවා. ඕන දෙයක් උගන්වනවා කියන. එතකොට දුක් විඳිනා මම ඔබගේ පළමු පෙම්වතා ඒ වගේ සින්දු උගන්වනවද? ඔව් ඒවත් උගන්වනවා. කිසි අවුලක් නෑ. හරි ටීචර් එහෙනම් මං තාත්තට දෙන්නද ෆෝන් එක? හරි හරි දෙන්න. මතකද මගේ ගෝල්ඩ් ෆිෂ් ජෝඩුවට මේ පාන් කැල්ලක් දාන්න හරිද ඉන්ටර්වල් එකට? හරි අනිවාර්යෙන් දාන්න. පොඩ්ඩක් ඉන්න තාත්තට දෙන්න ඈ. ඔව් ඔව් පොඩ්ඩක් ඉන්න තාත්තට දෙන්න. ආ. තාත්ති මේ ගනින් බං. හෙලෝ. හෙලෝ. බබා කතා කළාද? ඔව් කතා කළා, කතා කළා. මොනවද කිව්වේ බබා? බබා පොඩ්ඩක් වෙනස් තමයි පේනවා මටත් එක කතා කරා. මේ ඒ ඔයගොල්ලෝ මම හිතන්නේ හදලා තියෙන විදිය වෙනස් නේද? හරි. ඔව් අපේ බබා හදපු විදිය. මට ඔයිට වැඩිය බෑ හිනා යනවා අයියෝ. Happy birthday. Thank you, thank you. Sharon. ඔව්. Happy birthday Sharon. Thank you so much. ඉතින් කතා කරන්නේ Y හිනා Y YFM morning show එකෙන්. හරි, okay. Hello teacher. Thank you. හරි. ටීචර් එහෙනම් මාව බලා ගන්නව නේද? මැණිකක් හරි අනිවාර්යෙන් බලා ගන්නවා. මැණිකක් වගේ බලා ගන්න ඕනේ ඈ. හරි අනිවාර්යෙන්. එහෙනම් තියන්නම් බයි. Okay bye. Thank මගේ you. Gold fish ජෝඩුවට මා පාන් කෑල්ලක් දාන්න ඉන්ටර්වල් එකට ආ. හරි අනිවාර්යෙන්. බයි බයි. Okay bye. ඒ ඒක කොහමද? අනේ ඒක නම් නියමයි යා කියලා වැඩක් නෑ ෂෝක්. කලබලේනේ ඒකයි. උදේ පාන්දර හිනා වෙන්න සජී උමා එක්ක වයි හිනා වයි. සතිය දවස් පහේම උදේ 7ට. මෙන්න මෝර්නිං ෂෝ..